අනාගත වක්තෘ කිංස්ලි යනු දෙවියන් වහන්සේ විසින් අභිෂේක කොට ආලේප කළ පස් වැදහැරුම් දීමනා සියල්ලෙන්ම පූර්ණ වූ අනාගත වක්තෘවරයෙකි. දෙවිඳුන්ගේ සිත ඇති අප අනාගත වක්තෘතුමන් විසින් ඔබට විසඳාගත නොහැකි ඔබේ ප්‍රශ්නයට, ඔබේ කඳුලට, ඔබේ අසහනයට පිළිතුර එනම් සහනය, නිදහස, සුවය දෙවිඳුන් තුළින් ඔබට ගෙන ඒමට ඇප කැප වී සිටී. පෙනෙනවාද? ඔබට ඇසෙනවාද? ඔබට දැනෙනවාද? ඔබ හසු වී ඇති මේ ශාප, බන්ධන, ඇස්වහ, කටවහ, දෝෂ, පිල්ලි දිෂ්ටි, මලපත්, හදි හූනියම්, රෝග බන්ධන නිසාවෙන් ඔබ විඳින වේදනාව. මා ප්‍රිය මිතුර, ඔබේ රෝගය නිසාවෙන් දුක් නොවන්න. ඔබේ ප්‍රශ්නය නිසාවෙන් නොවැළපෙන්න. ඔබේ පීඩාව නිසාවෙන් නොවැටී සිටින්න. මන්ද ඔබේ සියලු වේදනා උදෙසා සහනය ලැබීමට අප අනාගත වක්තෘතුමන් විසින් පවත්වන විශේෂ වූ දිව්‍යමය හාස්කම් සුව මෙහෙය ඔබ උදෙසා විවෘත වී තිබේ. විශ්වාස කරන්න. දෙවිඳුන් කෙරෙහි පමණක් අදහන්න. මන්ද මෙහිදී ඔබේ රෝගයට සුවය ලැබේ. ඔබේ ප්‍රශ්නයට පිළිතුර හමු වේ. මන්ද අප CGC සභාව තුළ දෙවියන් වහන්සේ ජීවමානව සැරිසරමින් වැඩ වසයි. එසේනම් අප මෙලෙසින් හඬ නගනුයේ බලාපොරොත්තු විරහිතව ජීවිතයට අවසාන තිත තබා මෙය බලා සිටින ඔබටයි. ඔබ සැමට ජේසු පිහිටයි..